आरंभ करमु जय विंदागम क्रीडांगणे सिट मित्र मित्रिणी उनुसुम उत्प्रसन्न मान प्रसादयक मद अपि आरंभ करमु ऑल राइट सुपर नाइट लांकीय संगीत इतिहास पिलिबंदव कथा करन कोट लंकावे पमणक नोवे देश विदेश रटवलत मोहुंगे नब लियुना प्रसंग कलाव तुल तमनगे आर्य අදවතර තුරුළු කරගෙන මින් මේ රටේ සමස්ත රසිකයන්ට තමන්ගේ ආදරය දක්වන මේ ආදරණීය කලාකරුවා මුළු රටක්ම ආදරය කරන ඒ ආදරණීය නායකත්වය මෙවුන් මොහුන්ගේ උපත එදා ලංකාවේ ජනප්‍රිය සංගීත කණ්ඩායම් තුල ෆ්ලෑෂ්බැක් සමග අත්වල බැඳගෙනමින් ලංකාව පුරා පමනක් නොව බුළුමහත් රටවල් ගණනාවක්ම සංචාරය කරමින් අද මේ වාසනාවන්ත ප්‍රදීපයට ගොඩවදින ආදරණීය නායකයා උණුසුම් අත්ප්‍රසන්නාදීන පිළිගනිමු ශවේන්ද්‍ර ප්‍රනාන්දු හොඳ උණුසුම් අත්ප්‍රසන්නාදීන පිළිගනිමු අපේ ආදරණීය නායකයා රටක්ම ආදරය කරන අපේ බලාපොරොත්තු එලසිම්ම ඉටු කරන අපේ ආදරණීය නායකත්වයත් එක්කම ඊළඟට අපි ආරාධනය කරනවා මේ ප්‍රසංගය ඉදිරියට ගෙන යන්නට මේ සංගීත කණ්ඩායමට නිබඳ ශක්තියක් ලබා දෙන මේ අපේ ආදරණීය බ්‍රයන් රෝස් ඒත් එක්කම මේ ප්‍රසංගය ඉදිරියට ගෙන යාමේදී නිත්‍ය නිවේදකයා ලෙසත් එවැගේම ගායන ශිල්පියා ලෙසත් ඔබට කතා කරන මුළු රටක්ම නලවන ඔබේ ආදරණීය හඬ ජයග්‍ර විවුරහන් ප්‍රසංග වේදිකාවේ හොඳ උණුසුම් ප්‍රසාදනීය ප්‍රසන්නාදීන් පිළිගන්න ඔබේ ආදරණීය කලාකරුවා ජයග්‍ර විවුරහන් හැමෝටම බුදු සරණයි දෙවි පිහිටයි ආදරම්මේ තාත්තේ අයියාගේ නගේ මල්ලි දැන් ගමේ වැඩේට ගමේ වොයිස් එක තමයි ඕනේ ඉස්සෙල්ලාම අපුඩිය ලබා දෙන්න අපේ උදාර සම්පත් ගමේ අපේ නිවේදන ශිල්පියාට ලස්සන අපුඩියක් අපි ගොඩක් ගන්න හඳුනන ඉතාම ආදරේ කරන කලෙන්ගතු අපිට ආදරේ අපිත් ගොඩක් ආදරේ ආදරණීය නිවේදන ශිල්පියෙක් උදාර ගොඩක් ස්තුතියි අපිව වේදිකාවට ඔයාව ඉතාම ආදරෙන් අඳුන අඳුන අපේ ගමේ හිතවතුන් වෙනුවෙන් ඉතින් යටියන් පුරෝරේ ජයවින්දාගම කියන්නේ සුන්දර ගමක් අපි ඒක අත්විඳා අද ඉතින් මේ වගේම සුන්දර මිනිස්සු ඉන්න සුන්දර ගමක් කියලා ඉතාම ආදරෙන් මතක් කරන්න ඕනේ ඉතින් මේ ප්‍රසංගයේ පවත්වන්නේ අපේ අමිල සහ කුමාර ප්‍රමුඛ අපේ තරුණ කැල මේ කට්ටියට ලස්සන අපුඩියක් ගමේ හැමෝම දෙන්න සාදෙට හැමෝම ගොඩක් ස්තුතියි මෙවන්නු වැඩ කරන්න ශක්තිය ධෛර්යය දෙවියන් වහන්සේගේ ආශිර්වාදය උන්ට හැමදාමත් ලැබේවා කියලා වේදිකාව ඉදලා ඕල් රයිට් සංගීත කණ්ඩායම ඉතාම ආදරෙන් ප්‍රාර්ථනා කරනවා ඉතින් අමිල කුමාර එකතු වෙලා කරන මේ ප්‍රසංගය ආදර යාළුවනේ අම්මේ තාත්තේ අයියාගේ නංගිය මල්ලී ඇල් වතුරත් සල්ලි වලට විකුණන කාලේ ගොඩක් වියදම් කරලා ගොඩක් මහන්සි වෙලා මේ ප්‍රසංගයේ ඔයගලන්ට නොමිලේ අදවසේදී මේ විදිහට දියත් කරන්නේ ඉතින් ඔවුන්ගේ ගමේ නම අනිවාර්යෙන් තියෙන්න ඕනේ ඉතින් මේට ශක්තිය ධෛර්යය දෙන අපේ ආදරණීය අමාත්‍යතුමා ඉතා මාත්‍රේ රංජිත් සියබලා පිටියේ අමාත්‍යතුමා මතක් කරන්න ඕනේ ප්‍රසංග වේදිකාවේ ඉඳලා ඒ වගේම අපේ පළාත් සභා මන්ත්‍රී යටිඅන්තර ප්‍රධාන සංවිධායක එක්සත් ජාතික පක්ෂයේ සුජිත් සංජය වේරම් මහත්මයා ලබා දෙන්නා වූ සහයෝගය ඉතා මාත්‍රේ මතක් කරනවා ඒ වගේම යටිඅන්තර පොලිසියේ අපේ සීලෝ පොලිස් නිලධාරුවන් ප්‍රධාන ස්ථානාධිපතිතුමා ඇතුළු හැමෝම ඒ වගේම පළාත් සභා මන්ත්‍රී
තුමල්ලා ප්‍රදේශසභා මන්ත්‍රීතුමල්ලා ඉතාම ආදරෙන් ප්‍රදේශසභාවේ සභාපතිතුමල්ලා හැමෝම ඉතාම ආදරෙන් මතක් කරනවා ඉතින් මේ සුන්දර ගම ගොඩක් ඉතිහාසයක් තියෙන ගමක් ආදර යාළුවනේ අපි වසර 30ක් දුක් විඳ ජාතියක් හැටියට විරෝධාර රණ විරුවන් අපිට කළ මෙහෙ ඉතාම ආදරෙන් මතක් කරන්න ඕනේ මෙවන් වූ ප්‍රසංග පවත්වන්න අපිට මේ මහ පොළවේ පය ගහලා ඉන්න උරුමේ ශක්තිය හයිය ලබා දුන්නේ අපේ ත්‍රිවිධ රත්නේ වගේ ඉන්න ත්‍රිවිධ හමුදාව සහ පොලිසිය මහත්තු ඉතාම ආදරෙන් මතක් කරන්න ඕනේ මේ ගමට පුංචි ඉතිහාසයක් තියෙනවා කියලා අපි කියන්නේ විරෝධාර රණ විරුවන් ලේ හැලුවා අපි වෙනුවෙන් අපිට මේ ශක්තිය අපිට මේ ධෛර්යය ලබා දෙන්න ඒ අයගේ දෙමව්පියෝ සහෝදරයොත් මේ අවස්ථාවේ ඇති කියලා අපි ඉතාම විශ්වාසවන්තව කියනවා ඉතින් 33 කෝටියක් ඉන්න මේ ලෝකේ මේ රටේ අපිට අස්පනා පිට පේන්න ඉන්න අපේ රත්තරන් දෙවිවරු ආදරණීය අවිරෝධාර රණවිරුවන් ඉතින් ඔවුන්ට අපේ මුල්ම ගීතය ගායනා කරන්න කියලා සංවිධායක මණ්ඩලයේ විශේෂ ශිල්පියෙක් තිබ්බා ඒ නිසා වෙන්න අපි තෝරගත්තා විරෝධාර රණවිරුවනේ ඔබට මේ ප්‍රසංගයේ මුල්ම ගීතය අපි මේ විදියට රයිට් සංගීත කණ්ඩායම ඔබටයි මේ කි උපහාරය Oh.
population Sri Lanka. Ranavir one vehicle Rataran Ammavaruni Dasamasaya Kuse Apiwa Daragena Hadapu Wadapu Dukahata Windapu Rataran Amme Me Vishwe Saktiyamehu Rataran Ammavaruni Obata Emegi Upahara
से लिए बताओ ना, कुछ भी मुझको ना।